අපිට මේ වතුකම් කරු ක්ෂේත්‍රය ගැන කතා කරද්දී පළමුවෙන්ම දැනගත යුතු දෙයක් තියෙනවා ඒ තමයි මේ ඔක්කොම පටන් ගත්තේ ලංකාවට මේ යටත් විජිතවාදී ක්‍රමය හඳුන්වා දීම තුලයි මේ පෘතුගීසි ලන්දේසි සහ ඉංග්‍රීසි යන ඒ යුරෝපීය ජාතීන් මේ රට අල්ලාගත්තට පස්සේ ඒගොල්ලෝ ඒ අල්ලාගත්තු රටවල් වල ධනය සූරා කෑමේ වැඩපිළිවෙලක තමයි යෙදුනේ ඒ නිසා ඔවුන් ඒ ප්‍රදේශවල යම් යම් භෝග වගා කරලා යම් යම් කර්මාන්ත පටන් අරන් විවිධ ක්‍රමවේද සංවිධානය කළාට ඔවුන්ගේ ඉලක්කය උනේ එයින් ලාභ ලබාගෙන ඒවා තමන්ගේ මව් රටට ගෙන යෑමේ ක්‍රමවේදයයි ඒ ක්‍රමවේදය දිගටම පැවතීගෙන ඇවිල්ලා අදත් ලංකාවේ ලෝකේ දක්ෂිණ ලෝකයේ පවතින්නේ මෙන්න මේ ක්‍රමේම තමයි නමුත් නම වෙනස් මේක විවෘත ආර්ථිකය වෙළඳ ආර්ථිකය කියන ක්‍රමවේදය මේ ආර්ථික ක්‍රමවේදය තුල කුඩා කණ්ඩායම් වලට කිසිම අනාගතයක් නැහැ ඔවුන් නිකන් මැෂින් වගේ අද මේ වතුකම් කරුව පමණක් නෙමෙයි අනිකුත් කම් කරුවන් සහ සියලුම ක්ෂේත්‍රවල අය මේ රට තුල මෙන්න මේ යටත් විජිත නව යටත් විජිතවාදී වහලුන් බවට පත් වෙලා තියෙනවා ඒ ක්‍රමවේදය තුල අපේ වතුකම් කරුවන් පළමුවෙන්ම ඒ ක්‍රමවේදයට ගොදුරු වෙලා තියෙන කණ්ඩායමක් හැටියට අපිට හඳුනා ගන්න පුළුවන් ඒ කියන්නේ අද පවතින තත්වය ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කියලා කියන්නේ තනිකරම උතුරු කරේ උතුරේ රටවල් වල ආර්ථික බලය රඳවාගෙන ඒ ක්‍රමවේදය පමණක් පාවිච්චි කිරීමට ධෛර්යමත් කරන සංවිධානයක්. ඒකට මුදල් යොමු කරලා තියෙන්නේ ඒ ධනවාදී රටවල්ම පමණයි. ඇමරිකාව, කැනඩාව, ඕස්ට්‍රේලියාව වැනි රටවල් තමයි මේ කද්දේකට කියන්නේ මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කියන එකට ධනය මුදල් ලබා දීලා තියෙන්නේ. මේ මුදල් කැරකීමේ ක්‍රමයක් තමයි මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කියන්නේ. නමුත් ක්‍රමය තුල ඒ අය අපිට ආධාර කරනව නෙමෙයි අපෙන් සූරා කෑම තමයි කරන්නේ දිගටම වෙනත් ක්‍රමවේදයක් ඔස්සේ අපිට ණය දෙනවා පමණයි. ඉතින් මේ රට තුල කවදාක්වත් අපිට සොයන් පෝෂිත ආර්ථිකයක් හදාගන්න හම්බ වෙන්නේ නැහැ. අපේ ජනතාවට තමන්ගේ ප්‍රශ්න විසඳා ගන්න හම්බ වෙන්නේ නැහැ මේ ණය ක්‍රමය අපි භාවිතා කරනකම්. ඒක තමයි අද පවතින තත්ත්වය. ඒ නිසා අපි මේ කම්කරුවන් අවුරුදු 200ක් දැන් මේ රටේ ඔවුන්ව ගෙනාවේ හරියට නිකන් අර වහලුන් වගේ ගේනවා වගේ ගෙනැල්ලා ඔවුන්ට හරියාකාර වේතනයක් නොදී ඔවුන්ට හරියාකාර නිවහනක් නොදී ඔවුන්ව Tamange අප්පුලා කෝකිලා වගේ පාවිච්චි කරමින් මේ අය මේ සුදු පාලකයෝ ඒ වතු බාරව අය මේ මේ මිනිසුන්ට මෙන්න මේ සංස්කෘතිය ඉගැන්නුවා මේ විදිහටම ඉන්න ඕනේ කියන එක ඒ ඉගැන්වීම තුල අද කොම්පැනි වලිනු සිද්ධවන්නේ අන්නේ දේම තමයි සූරා කෑම යටත් විජිතවාදී සූරා නව යටත් විජිතවාදී සූරා කෑම දිගටම කරගෙන යනවා අද ඉතින් මේවා නිසා මේ අසරණ ජනතාව පීඩා විඳිනවා තවත් කොටස් පීඩා විඳින අතරම මේ අයත් පීඩා විඳිනවා ඉතින් ඒ නිසා අපිට මේ ක්‍රමවේදය පිළිගන්න බෑ මේ නිකන් ගෙවල් ටිකක් හදලා දුන්නයි කියලා පාරක් හදලා දුන්නයි කියලා ටොයිලට්ස් ටිකක් හදලා දුන්නයි කියලා මේ මිනිසුන්ගේ ප්‍රශ්න විසඳෙන්නේ නැහැ. මේ මිනිසුන්ට මිනිස්සු වශයෙන් සලකන්න ඕනේ. අතන වැලිකඩ හිරගෙදර ගහලා තියෙනවා සිර කරුවොත් මිනිස්සෝය කියලා. මේ කම් කරුවොත් මිනිස්සෝ තමයි. මම දන්නවා සමහර මේ අපේ මේ ආර්ථික ක්‍රමවේදය තුල සිද්ධවන්නේ මොකද්ද? මේ වැඩ කරන ජනතාවට හම්බෙන්නේ මේකේ ප්‍රතිලාභ බොහොම ටිකයි. නමුත් මේ මැද ඉන්න අය විදේශීය රටවල් වලට මේ තේ නැත්නම් රබර් මේවා විකුණලා මුදල් හම්බ කරන්නේ වැඩියෙන්ම හම්බ කරන්නේ මේ මැද ඉන්න කණ්ඩායම. ඒ කියන්නේ මේ තේ පැකට් කරන අය, මේ තේ වෙළඳාම් කරන අය, ඒ සමාගම් වලට තමයි මේ මිනිසුන්ගේ ශ්‍රමය ඔක්කොම යන්නේ. මේ මිනිසුන්ට සොච්චමත් දීලා මේ රුපියල් 1000ක් දීලා මේ මිනිසුන්ව හිඟා කරන තත්ත්වයේ තියාගෙන මේ කම්පැනි කාරයෝ කෝටි ගණන් රුපියල් හම්බ කරනවා. මේක සම්පූර්ණයෙන්ම අසාධාරණ ක්‍රමවේදයක්. මේ මිනිසුන්ගේ යුක්තිය ඉෂ්ට කරන්න නම් රටේ පාලකයෝ මේ තත්ත්වය ගැන හොඳට මෙනෙහි කරන්නට ඕනේ. එහෙම කරන්නේ නැතිව මේ බොරු ප්‍රෝඩාවක් කරලා වැඩක් නැහැ. ගෙවල් ටිකක් හදලා දුන්නයි කියලා පාරකට තාර දාලා දුන්නයි කියලා මේ මිනිසුන්ව ගොඩනගන්න බෑ. මේ මිනිසුන්ගේ ගෞරවය
ආරක්ෂා වෙන විදිහට මේ මිනිස්සුත් මේ රටේ ජීවනාලියට සම්බන්ධ වෙන කොටසක් කියලා බය නැතුව පිළිගන්න ඕනේ. එහෙම පිළිගන්න බැරි නම් ඒ මිනිසුන්ට මේ විදිහට සලකලා ඉවර වෙලා පිනක් කරනවා කියලා ඒ විදිහට වැඩ කරන එක වැරදි සම්පූර්ණයෙන්. ඒක අපිට පිළිගන්න බෑ. ඒ නිසා අවුරුදු 200ක් සම්පූර්ණ වෙන මේ මිනිස්සුන්ගේ මූලික ගෞරවය ආත්ම ගෞරවය මොකද්ද කියන එක අපි තේරුම් ගන්න ඕනේ. මේ වගේම තවත් ජන කොටස් ඉන්නවා අද රටේ ගොවිතැන් කරන අය. ඒගොල්ලන් මොකද්ද වෙලා තියෙන්නේ? ඒගොල්ලොත් අතරමැදියෝ පුළුවන් තරම් මේ ඒගොල්ලන්ගේ ශ්‍රමයෙන් හම්බ කරනවා. අතරමැදියෝ හෙලිකොප්ටර් වලින් යන්නේ. ඒ මිනිස්සු යන්නේ බර කරත්තෙන්. අර ගොවිරාළලා. ඉතින් මේ ක්‍රමවේදය තුල අද දාලා තිනවා පත්‍රේ රුපියල් 65යි ඒගොල්ලන්ට හම්බන්තොට දිස්ත්‍රික්කේ විකුණන්න පුළුවන් රුපියල් 65කට. නමුත් නිෂ්පාදන වියදම රුපියල් 85ක් දැන් 98ක් සෝරි 98ක් රුපියල් 98ක් යන වීබුසල රුපියල් 65ටයි විකුණන්න පුළුවන්. සෝරි වී කිලෝ එක වී කිලෝ එක. එතකොට මේ தත්වේ යටතේ කොහොමද මේ මිනිස්සු කොට ඉන්නේ? මේ උතුරු සහ දැන් ඔය ජාත්‍යන්තර මුල්‍ය අරමුදල කියන්නේ සම්පූර්ණයෙන්ම නිදහස් වෙළඳ ආර්ථිකය තුල මිනිසුන් දකුණු රටවල් දකුණේ ඉන්න රටවල් ඒ කියන්නේ දිලිඳු රටවල් ඒ දිලිඳු තත්ත්වයම නඩත්තු කිරීමට අපිට වැඩ කරන කණ්ඩායමක් ණයනේ දීලා තියෙන අපිට මොනවද දුන්නේ මේ ඩොලර් කොච්චරද මිලියන ගානක් දුන්නේ කොහොමද ඒ ණයනේ ඒ ණය අපි ගෙවන්න එපා කවදා හරි දවසක එතකොට මේ මොකද්ද මේ වෙන්නේ අපි සූරා කෑම දිගට දිගින් දිගටම සූරා කෑම ඒ නිසා මේ විදිහට අපේ රටේ ප්‍රශ්න විසඳන්න බෑ මෙතන අපේ ආකල්පවල වෙනසක් තියෙන්න ඕනේ අපි මේ යන ගමන් මඟ මොකද්ද කියලා තේරුම් ගන්න ඕනේ මේ විවෘත ආර්ථික ක්‍රමය හඳුන්වා දුන්නේ 1978 මේ ක්‍රමය තුල සම්පූර්ණයෙන්ම නියෝ ලිබරල් වාදී ආකල්ප ඇතුළත්ව මේ රටේ තියෙන සම්පත් සූරා කාලා මේ රටේ සම්පත් වලින් රට පෝෂණය කළ පොහසත් කරන්නේ නැතිව විදේශීය රටවල් වලින් අපි කන බොන හැම දෙයක්ම ලංකාවට ගේන ආර්ථික ක්‍රමවේදයක් ඇති කරලා අපේ රටේ නිෂ්පාදන දුර්වල කරන්න තමයි මේගොල්ලෝ කටයුතු කරලා තියෙන්නේ. ඒ නිසා මේ තේ වගා කරන අයට ඒ හරියාකාර වේතනයක් දීලා ඒ මිනිසුන්ට හරියාකාර ගෞරවයෙන් සලකලා ඒ මිනිසුන්ගේ නිවාස ඒ මිනිසුන්ගේම ආදායමෙන් හදාගන්න ඉඩ දීලා ওই මිනිසුන්ට ඉඩම් කෑල්ලක් දෙනවද මේගොල්ලෝ කවදා හරි දවසක? ඉඩම් දෙන්නේ නැහැ. ඉඩම් කෑල්ලක් ඉල්ලුවොත් කවදාකවත් ඒ මිනිසුන්ට Tamanට කියලා වගාවක් කරගන්න ওই කම්පැනි කාරෝ ඉඩ දෙනවද මේ මිනිසුන්ට? දෙන්නේ නැහනේ. ඒ කම්පැනි වල අය අතරමැදියෝ හම්බ කරන මුදල් ප්‍රමාණය කෝටි ගණන්. නමුත් අර රුපියල් 1000 පඩිය ගෙවන්න බෑ මේ මිනිසුන්ට. මොකද්ද මේ ක්‍රමවේදය? මෙහෙම නෙමෙයි මේ රට ගෙනියන්න ඕනේ. මේ රට හැමදාම අපේ දේශපාලන නායකයෝ කරේ සූරා කෑම පමණයි. සූරා කන්නන්ට ඉඩ දීම පමණයි. ඒ නිසා කවදාක්වත් මේ රට අපිට හදන්න බෑ. අපි ක්‍රමවේදයේ වෙනසකට ගියේ නැත්තම්. ඒ නිසා මම විශ්වාස කරනවා. මම ඉල්ලා සිටිනවා. මේ පැලැස්තර අලවන්න එපා. අනිත් එක මේ වෘත්තීය සමಿತಿ මේ වතුකම් කරුවන් වෙනුවෙන් පෙනී සිටින වෘත්තීය සමಿತಿ නේද වැඩියෙන්ම හම්බ කරන්නේ. ඒ මිනිසුන්ගේ දුප්පත් පඩියෙන් කීයක් හරි ඒගොල්ලෝ ගන්නව නේද? ඒතර ඒ ගන්න මුදලෙන් මොනවද ඒගොල්ලෝ කරන්නේ? සමහර වතු ඒගොල්ලන්ට අයිති නැද්ද? ඒ වතු අයිති කරගත්තේ කොහෙන්ද? ඒවත් අපිට අහන්න ඕනේ මේවල. ඒ නිසා මේ බොරු ප්‍රෝඩාව කරන්න එපා. කරුණා කරලා මේ රටේ ඒ මිනිසුන්ගේ ගෞරවය ආරක්ෂා වෙන පිළිවෙලට ඒ මිනිසුන්වත් ප්‍රධාන ප්‍රවාහයට ඇතුල් කරගෙන අපේ රටේ ඒ දිලිඳු කමට වැටලා තියෙන සියලුම ජන කොටස් නගා සිටීමේ වැඩපිළිවෙලක් ඇති කරන්නට ඕනේ. එහෙම නැත්නම් මූල්‍ය අරමුදලේ නෙමෙයි මොන මොකෙන් හරි ගන්න සත පහක් ඒකත් කොමිස් ගහන්ඩයි හොරකම් කරන්ඩයි මේ නායකයෝ පාවිච්චි කරනවා මිසක් අපේ රටේ මිනිසුන්ව දියුණු කරන්න ඒක පාවිච්චි කරන්නේ නැහැ. ඒක මම පැහැදිලිවම කියන්න ඕනේ. මේ අවස්ථාවෙන් මම ප්‍රයෝජන ගන්න මේක කියන්න මොකද මේ මූලික ප්‍රශ්නේ විසඳන්නේ නැතුව අපි මේ පැලැස්සර අලවල වැඩක් නැහැ. ඒ වගේ දේවල් කරලා. මෙතන තියෙන මූලික ප්‍රශ්නය සාධාරණීය යුක්තිය අපේ රටේ සම්පත් ආරක්ෂා කර ගැනීම අපේ රටේ මිනිසුන්ට හරියාකාර රැකියා පහසුකම් රට දියුණු කිරීමට සහකරුවන් වීම පිළිබඳව කිසිම
වැඩසටහනක් නැතිව හිඟා කන රටක් බවට තව තවත් අපෝ ඇද දමන්නට තමයි මූල්‍ය අර මුදලත් මේ නායකයොත් ඔක්කොම කරන්නේ. ඒ නිසා මම මේ ටික කිව්වට අදුගුරුතුමිනි වහන්සේ තරහ වෙන්න එපා. නමුත් මේක මම කියන්න ඕනේ නැතුව මේ අපි වටේ කරගෙන එකෙන් වැඩක් නැහැ කියන එක මට හිතුණා. ඒකයි මම මේක කියන්නේ. මේක කියලා මම නතර වෙනවා. ස්තුතියි. වැඩගත් දෙයක් සඳහන් කරා. නව නිබන්ධනවාදී ක්‍රමයේ තුල මිනිස් ක්‍රමයේ සූරා කියන තෙන්දි අඩු කොටුපකට කම්කරු ජනතාවගේ ශ්‍රමයේ සූරා කියන මොකද සඳහන් කරා. මම පවත්තරවා වහන්සේ කතා කරපු ඒ කාම වැදගත් පවිත්‍ර මේ අරුණේ විකරගේ ඉස්සරහට ගිහිල්ලා තියෙන අද වතුකරේ රවිලි කර්මාන්තේ මුදගෙන අකලුම් කර්මාන්තේ අතික්‍රමණය කරලා තියෙනවා දැන් විශේෂයෙන්ම දැන් තරණ පරපුර වතුකරේ ඔවුන් දැන් වැඩි මුදල බලාපොරොත්තු වෙන ඒගොල්ලෝ යනවා දැන් අකලුම් කර්මාන්තේට मम क्यूवे एवेलावे मे मेके लुक देखे विशाल पिंतूर दिहाय अभी बेलुवे ए मुकद मे वतुकम करुअंट අදාළ තියෙන ඒ ප්‍රශ්න වලට වගේම අනිකුත් හැම ක්ෂේත්‍රයකටම වගේ මේ නියෝ ලිබරල් වාදී සංකල්ප තුල සූරා කෑමේ පදනම තමයි ඉස්සරහට යන්නේ. ඉතින් ඒ නිසා මේ සූරා කෑමේ පදනම තුල මේ ජනතාව ඒ ජන කොටස් වලට ලබාගත හැකි ලබාගත යුතු ගෞරවය ආත්ම ගෞරවය සහ ඒ සමගම ලබාගත යුතු සෑම ඓතිහාසිකමක්ම නොලැබී යන තත්වයට අද මේක පත් වෙලා තියෙනවා. ඇත්තම අවාසනාවන්ත තත්වයක්. මොකද අපේ රටේ ආර්ථිකය පිට රටවල් වල ආර්ථිකය මත පදනම් වෙච්ච ආර්ථිකයක් බවට පත් වෙලා තියෙනවා මේ ක්‍රමවේදය තුල. දැන් බලන්න ලංකාවට අපි බිත්තර ගේනවා මේ පිට රටකින්. මේ නිෂ්පාදනය කරන අයට ඒකට අවශ්‍ය ආධාර සහයෝගය එහෙම ලබා දුන්නා නම් ඒව මෙහි නිෂ්පාදනය කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම අපි අපේ වීගොවිතන කඩාකප්පල් කරගෙන වියට්නාමයෙන් සහ තායිලන්තයෙන් වගේ රටවල් වලින් ඉන්දියාවෙන් වී හාල් මිලදී ගන්නවා. ඉතින් අපේ ගොවිරාල්ලට ඒ අවශ්‍ය ඒ පොහොර සහන ආධාර ඒ දේවල් හරියට ලබා දෙන්න. දැන් මේ IMF එකෙන් ලැබුණ මුදල් වලින් පළවෙනි ට්‍රාන්ච් එකෙන් කොච්චරක් ගියාද මේ රටේ ආර්ථිකය ඇතුලෙන් දියුණු කරන්න? ඒකද කලේ නැත්නම් අර තහනම් කරලා තිබිච්ච ලයිස්තු අඩු කරගන්නද උත්සාහ කලේ? තහනම් බඩු ලංකාවට ගේන්න තහනම් කිරුවානේ මේ ආර්ථික ප්‍රශ්න මතුවෙච්ච වෙලාවේ. ඒ ලයිස්තුව කොච්චර ප්‍රමාණයකින් බැස්සුවා කියලා කිව්වා ඒගොල්ලෝ. ඒක පාරට්ටු කිරුවා. ඒ කියන්නේ විදේශීය රටවල් වලින් මේ කෑම බඩු අපේ ලංකාවේ අද වෙලා තියෙන තත්ත්වය මෙන්න මේකයි. 20%ක් මේ රටේ ධනය සියලුම ධනය ඒගොල්ලෝ පාවිච්චි කරනවා. 80%ක් දරිද්‍රතාවයේ සහ දරිද්‍රතාවයේ මායිමේ ජීවත් වෙන අය හැටියට පත් වෙලා තියෙනවා අද ලංකාවේ. ඒ නිසා මේ අපිට අපේ මේ ටෙලිවිෂන් වල අපේ මේ මේ කොළඹ ටවුන් එකේ පෙන්නන පින්තූරෙ නෙමෙයි අනිත් පළාත්වල තියෙන්නේ. ඒක සම්පූර්ණයෙන් වෙනස්. හුඟක් දෙනෙක් මම දන්නවා මොනරාගල පවුලක් මට කතා කරා. මම අඳුරන කට්ටියක්. ඒගොල්ලෝ මට කිව්වා ඒගොල්ලන් ළමයි දෙන්නෙක් ඉන්නවා. ඒ ළමයි දෙන්නව ඉස්කෝලේ යවන්න රුපියල් බස් එකට රුපියල් 200ක් දෙන්න ඕනලු යණ්ඩයි එණ්ඩයි. ඒ රුපියල් 200 නැති රුපියල් 200 දෙකක් 400ක් වියදම් කරන්න බැරි නිසා සඳුදාට එක දරුවෙක් ඔය යවලා අනිත් දරුවව ගෙදර තියාගෙන අඟහරු අතර ඊළඟ දරුවව වරිනවා. මෙන්න මෙහෙමලු කරන්නේ. ඉතින් මේ මේ රටේ මිනිසුන්ගේ තියෙන ප්‍රශ්න මේ නායකයන්ට තේරෙන්නේ නැහැ. ඒගොල්ලෝ ඉන්නේ නියෝ ලිබරල් වාදී සිහිනයක් ඇතුලේ. දැන් අවුරුදු ගානකට ඉස්සෙල්ලා කිව්වනේ ලංකාව ආසියාවේ ආශ්චර්ය කරනවා කියලා. කෝ ආශ්චර්ය? හැබැයි කොළඹ නම් තියෙන ආශ්චර්ය. කුළුණක් හදලා තියෙනවා දෙවියෝ විතරයි දන්නේ ඒක කාටද කාටෝ නැවට හැදුවද කියලා. ඔක්කොම හදලා තියෙන්නේ කොමිස් ගන්න.
මේක තමයි යථාර්ථය මේ කොමිස් ගන්න විදේශීය රටවලින් ණය අරන් විදේශීය බැංකු වලින් ණය අරන් දැන් මේ මේ බැංකු ණය ප්‍රතිව්‍යුහගත කරනවා කියලා මොකද්ද හොර වැඩපිළිවෙලක් යනවා මේ දවස්වල ඉතින් මේ මොකද්ද මේ ක්‍රමවේදය අපේ රට ඇතුළෙම තියෙන දේවල් වලින් සම්පත් වලින් පෝෂණය කරලා රටේ ආර්ථිකය ස්වයං පෝෂිත ආර්ථිකයක් කරන්න කටයුතු කරන්නේ නැතිව මේගොල්ලෝ කරන්නේ ඔක්කොම විදේශීය රටවල් වලින් ණය අරන් කකා බීබී ඉන්නවා ඒක තමයි ආර්ථිකය. ඒතර අර 120 තමයි මේ ඔක්කොම ඒ කට්ටියට අයිති අර 120. ඒ 120 සම ඒකෙන් කට්ටියක් ඉන්නේ බැංකුවෙන් ණය අරගෙන කකා බීබී ඉන්නවා අමුතුම සුරංගනා ලෝකයකට ගිහිල්ලා. පික දෙනෙක් ඉන්නවා ගොඩාක් මුදල් හම්බ කරලා පෝසත් වෙලා ඒගොල්ලන් විදේශීය රටවල් වල විදේශීය බැංකු වල සල්ලි ඒගොල්ලන්ගේ සල්ලි දාලා ඒගොල්ලෝ මේ සැපසේ ජීවත් වෙනවා. නමුත් 80%ක් විතර ජනගහණය ඒ ජනගහණය එක්කෝ බොහොම දුප්පත් ඒ කියන්නේ වේලක්වත් හොයාගන්න බැරි කණ්ඩායමක් වෙනම ඉන්නවා. තවත් කණ්ඩායමක් ඉන්නවා යාන්තම් එක වේලක් විතරක් කාලා මැනේජ් කරන අය. තවත් කට්ටියක් ඉන්නවා යාන්තම් වේල් තුනක් කනවා නමුත් බොහොම පොඩි ප්‍රමාණයක් නැත්තම් අඩු පෝෂණයක් ඇති දේවල් වලින් එදිනෙදා ජීවිකාව කරගෙන යනවා. නමුත් වැඩිපුර වියදම් කරන්න කිසිම දෙයක් නැහැ. බලන්න සෞඛ්‍ය ක්ෂේත්‍රයට අද වෙලා තියෙන දේ බෙහෙත් නැහැනේ කිසිම දෙයක්. ඉතින් ආරෝග්‍ය ශාලාවලට ගියාම මේ මිනිස්සුන්ට බෙහෙත් කරගන්න විදියක් නැහැ. ඉතින් මේ ක්‍රමවේදය අපි යැපෙන ආර්ථිකයකටනේ ගිහිල්ලා තියෙන්නේ. මේ යැපෙන ආර්ථිකය තමයි ඔය ඔක්කොම නිදහස් වෙළඳ කලාපයේ කියන්නේත් ඒක එකක්. ඒ කම්කරුවන්ට ඒ හරියාකාර වේතනයක් ඒගොල්ලන්ට අවශ්‍ය සැලකිලි ඒවා මෙයා ලැබෙනවද කියලා අපි දන්නේ නැහැ. අපි දන්න තරමින් එහෙම ලැබෙන්නේ නැහැ. ඒ මිනිසුන්ම සූරාකෑමක් සිද්ධ වෙනවා එක්තරා මට්ටමකදී. ඉතින් අපිට මේ නිදහස් වෙළඳ ආර්ථික ක්‍රමවේදය උතුරු කරේ රටවල් වලින් දකුණු කරේ රටවල් වලට පනවපු ක්‍රමවේදයක්. ඒ ක්‍රමවේදය ආරක්ෂා කරන්න තමයි ලෝක බැංකුව මූල්‍ය අරමුදල පිටවලා තියෙන්නේ. ඒ ක්‍රමවේදයට ඒගොල්ලන්ට සල්ලි දෙන්නේ මේ පොහොසත් රටවල් ඒ ප්‍රමාණය තමයි ඒ රටවල් සල්ලි දෙන්නේ. අනිත් ඔක්කොම අය මේගොල්ලන්ගේ බඩු ගන්න ඕනේ, ඒගොල්ලන්ගේ දේවල් පාවිච්චි කරන්න ඕනේ. මේ සම්පූර්ණ ක්‍රමවේදය දකුණේ රටවල් වල සූරා කෑමේ ක්‍රමවේදය දිගටම කරගෙන යන්න තමයි මේගොල්ලෝ මේ වැඩ කරලා තියෙන්නේ. ඒ නිසා මේ නියෝ ලිබරල්වාදී සීනය දකින අපේ රටේ නායකයෝ දැන් ඉන්න නායකයා විශේෂයෙන්ම නියෝ ලිබරල්වාදී ආකල්ප ප්‍රසිද්ධියේ ප්‍රකාශ කරනවා. එයා ඒක වැළඳගත්තා කියලා. ඒ නියෝ ලිබරල්වාදී ආර්ථික ක්‍රමය තුල රට පුළුවන් තරම් දුප්පත් කරවන්න තමයි කටයුතු වෙලා තියෙන්නේ. මේ වතුකම්කරු ක්ෂේත්‍රයේ ජනතාවට ඒගොල්ලෝ මේ කරදරයෙන් පීඩා විඳින පළමිනිම කොටසක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් ඒක තමයි අපි අද කතා කරන්නේ මේ මිනිස්සු ගැන. විවිධ ප්‍රශ්න ඔය කියපු ආදායම් ප්‍රශ්න, අධ්‍යාපන ප්‍රශ්න, දරුවන්ට හරියාකාර අනාගතයක් හදා ගැනීමට ඇති බාධාවල ප්‍රශ්න මේ ඔක්කොම තියෙන්නේ. මේ මිනිසුන්ටත් මේක පොක්කොන්නම් බලපානවා. ධීවර ජනතාවටත් එහෙමයි. ධීවර ක්ෂේත්‍රය ගැන අපි කතා කරේ නැහැ. නමුත් ඒකත් ඒ වගේම ක්ෂේත්‍රයක්. එතකොට කම්කරු රටේ ඉන්න කම්කරු ජනතාව ඒ ඇත් ඒ පීඩාවෙන් දුක් විඳිනවා. ඉතින් මෙන්න මේක තමයි කරන්නේ. මේ යටත් විජිතවා නව යටත් විජිතවාදී ක්‍රමවේදේ ආණ්ඩු කරන ඇයෝයි පාර්ලිමේන්තුවල ඉන්න අය ඔක්කොම මේ ක්‍රමවේදය තමයි දැන් වැළඳගෙන තියෙන්නේ ඔක්කොමල්ල. ඒ නිසා මේ ක්‍රමවේදය තුළ අපි සේරම වහල් ජාතියක් බවට පත් වෙලා තියෙනවා. ඒකයි යථාර්ථය. අපි සාමාන්‍යයෙන් අපේ සේවා කටයුතු වල අපේ රදගුරුතුමන්ලා අපේ පදවි වල අපි ඒ වතුකර කම්කරු ජනතාවට පුළුවන් තරම් ඒගොල්ලන්ගේ ආත්ම ගෞරවය පිළිබඳ අවබෝධයක් ඇති කිරීමට තමයි හැම වැඩසටහනක්ම සංවිධානය කරන්නේ අපිට පුළුවන් ආකාරයෙන්. නමුත් මේ ලොකු ප්‍රශ්න ඒවා අපිට විසඳන්න අමාරුයි. කියන්නේ මේ ජනතාවගේ ඒගොල්ලන්ට දැන් බලන්න මම එක වත්තකට ගියාම ඒ වත්තේ ඒ පාර
අන්තිම අබලම් පාරක්. ඒ පාරේ වාහනයකටවත් යන්න බෑ. ඉතින් මේ ඒ වතු අධිකාරීතුමාගෙන් මම ඇහුවා ඇයි මේක මේ පොඩ්ඩක් ගල් ටිකක් දාලා මේ මේක පොඩ්ඩක් හදාගන්න බැරිද කියලා ඇහුවම එයා කියනවා මේක හැදුවොත් එහෙම ළමයි ඉස්කෝලේ යයිලු ටවුන් එකට. එතකොට මට වතුකම් කරුව නැතුව යනවලු තේ දළු නෙලණ්ඩයි මේ ගස් හිටවණ්ඩයි පැල හිටවණ්ඩයි මට කට්ටිය නැතුව යනවලු. ඉතින් මේ මෙන්න මේ ආකල්ප තියෙනවා මේගොල්ලෝ ගාව. මේ ජනතාව මේ තත්වයෙන් තියා ගැනීම වැදගත්කම. ඉතින් ඔහොම පුළුවන් ද මේ මිනිසුන්ට ආත්ම ගෞරවයක් දෙන්න. දැන් වෙන රටවල් වල මේ මිනිසු මේ යන්ත්‍ර සූත්‍රය යොදවලානේ තේ දළු නෙලන්නේ. සමහර රටවල් වල ඒක දැන්ටමත් කරනවා. මේ රටවල් වල දැන් ඒගොල්ලන්ගේ අදහස මේ මිනිසුන් කොහොමරි මේ තත්වයෙන් තියාගන්න. රබර් කිරි කපන අය අඩුවේ ඒ නිසා මේගොල්ලන් මේ තත්වයෙන් තියාගත්තොත් අපි රබර් කිරි කපන අය හොයාගන්න පුළුවන්. පෝල් ගස් වල පෝල් කඩන අය නැහැ. ඒ නිසා මේගොල්ලන්වත් අපි ඒ තත්වයෙන් තියාගමු. මේගොල්ලන් හොඳට බොණ්ඩ දෙමු. එතකොට මේගොල්ලෝ බීලා අර සමාජ මට්ටමින් උඩට එන්න කොහොමටවත් උත්සාහ කරන්නේ නැහැ. මේ මට්ටමේ තියාගන්න බලන්න බීමත්කම කියන එක වතුකම් කරුවන් තුල තියෙන ලොකු ප්‍රශ්නයක්. බීමත්කම. ඒක සරයි මම රත්නපුරේ ඉන්නකොට අපි සංවිධානය කෙරුව ඔක්කොම වතුකම් වතු අධිකාරී මහත්වරුන්ව ගෙනැල්ලා ලොකු සාකච්ඡාවක් තියලා මේ බීමත්කම නතර කරන්න කොහොමද කරන්න කියලා. මොකද බීමත්කම තුල පවුල් වල නොයෙකුත් ප්‍රශ්න. ඒ විතරක් නෙමෙයි මේ මේ මොනවද ඒවට කියන ලයින් කාමර. ඒ ලයින් කාමර වලට හරියාකාර ඉඩකඩක් නැහැ. ඒවල කීප දෙනෙක්ම ජීවත් වෙනවා පොඩි පොඩි යන්තම් පොඩි ප්‍රමාණයක විදුලිය හරියට ලැබිලා නැහැ පිළිවෙලකට. ඒතොර ඒ මිනිසුන්ට ටොයිලට්ස් නැහැ. ඒවා මේවා ඔක්කොම තියාගෙන මේ මිනිසුන් සත්තු වගේ මේ මිනිසුන් සලකනවා. ඉතින් ඒ වුණාට ඒ තේ තේ කර්මාන්ත ශාලාවෙන් පිට වුණාට පස්සේ ඒ තේක තේක පැකට් කරන්න. එතකොට ඒ තේක වෙළඳාම් කරන්න. ඒක නැවගත කරලා පිටරටකට අරින්න. මේ මැද ඉන්න කණ්ඩායම තේ පැකට් එක එහාට යනකොට ගාන කීයද කියලා බලන්න. එතකොට මේ කම්කරුවාගෙන් හම්බ වෙන ඒ තේ දළු ටික කොහොමද කියලා බලන්න බල්ලි වෙලා සංසන්දනය කරලා බැලුවොත් පේනවා අතරමැදියා හම්බ කරන ක්‍රමය. අතරමැදියා ගොඩාක් මුදල් හම්බ කරනවා. මම දන්නවා සමහර කම්පැනි වල අය මුදල් පමණටත් වඩා හම්බ කරගෙන බොහෝම සැපසේ ජීවත් වෙනවා. අර අහිංසක මිනිස්සු දුක් විඳිනවා. ඉතින් මේ ක්‍රමය වැරදි සම්පූර්ණයෙන්ම. ඒක අපිට අපි කියන්නේ මේ සභාවේ තියෙන වචනයක් අහසට ඔල්වර සම් දෙන පව් කියලා. ඒවා මේ මිනිසුන්ට දෙන වද ඒක පව්. ඉතින් ඒ නිසා මේවා ගැන මම හිතන්නේ මගේ යෝජනාව නම් පුළුවන් නම් මේ වතුකම් කරුවන් පිළිබඳව අධීක්ෂණයක් කරන්නට කොමිෂන් සභාවක් වගේ එකක් පත් කරලා ඒගොල්ලන්ට බලය දෙන්න ඕනේ මේ වතුකම් කරු ක්ෂේත්‍රය තුල තියෙන ප්‍රශ්න ටික විසඳලා දෙන්න ඒ මිනිසුන්ට. මොකද නැත්තම් වතුකම් කරුවන් වෙනුවෙන් පිනි සිටන වෘත්තීය සමිතිත් කරන්නේ ඒ වැඩේම තමයි. ඒ සූරා කෑම. ඒක පැහැදිලිවම අපි කියන්න ඕනේ. වෘත්තීය සමිතිවල නායකයෝ අද අමාත්‍ය ධූර ආරණක තියෙනවා. මොකද පළාත්වල ආණ්ඩුකාර ධූර ලබාගෙන තියෙනවා. මේ වෘත්තීය සමිති නායකයන්ගේ දරුවෝයි මෙහෙම. ඒ විදිහට මේක ඉතාමත්ම නපුරු විදිහට මේ වැඩේ කරනවා. මේක සූරා කෑම ඒ වෘත්තීය සමිතිත් ඒගොල්ලන්ගේ සූරා කන්නන්ගේ කොටසක් බවට අවාසනාවන්ත ලෙස පත් වෙලා තියෙනවා. කියන ඇත්තටම අපිට දුකයි කනගාටුයි. කතෝලික සභාව මෙතන ඉන්න විවිධ ප්‍රදේශ නියෝජනය කරන ගෞරවනීය පූජාප්‍රසාදින් වහන්සේලා ඔබතුමා අහපු ප්‍රශ්නයට පිළිතුරක් ලෙස මම කිව්වොත් විවිධ වැඩසටහන් දැනුවත් කිරීමේ ව්‍යාපාර නිරන්තරයෙන්ම පහුගිය දශක ගණනාවදීම මටත් මතක ඇති කාලෙදී උත්සාහ දරලා තියෙනවා. නමුත් ඔබතුමා දන්නවත් දන්නේ සමහර වතු වලට ඇතුල් වෙන්නට බෑ. ඔවුන් දැනගත්තොත් දැනුවත් කිරීමේ ව්‍යාපාරයක් නැත්නම් එදාට සම්මන්ත්‍රණයක් කියලා ඒවට තහංචි පනවනවා. එක්කෝ විශේෂම කාරිටාස් ආයතනවලට එහෙම නැත්නම් දකුණු පළාතේ තියෙන කොටස ආයතනය කියලා මේ ආදී වශයෙන් එහෙම එන්න දෙන්නේ නැහැ, අතුල් වෙන්න දෙන්නේ නැහැ. ඒ නිසා අර ඔබතුමා කියපු අර ජනතාවගේ ආකල්ප වෙනස් කිරීමට තිබෙන අවස්ථාවනුත් ඒ මගින් අඩු වෙනවා. අපි කොච්චර
මුදල් හෝ මොනවා යොදවලා තිබුණත් අපිට මිනිස් බලය අපිට හිටියට මේ පිළිබඳව දැනුවත් කිරීම කරන්නට පුළුවන් ඒ කරගන්න විදියක් නැහැ අතුලට ගිහලා හිතුමතේට යමක් ජනතාව වෙනුවෙන් කරන්නට බෑ සමහර වතු තියෙනවා ඒ අය යම් යම් ප්‍රමාණයට ඉඩ දීලා තියෙන බවත් මම දන්නවා තව එකක් තමයි සමහර අය කියන දෙයක් අපේ වත්තේ මේකයි නීති රීති පෞද්ගලික වතු ගැන මම මේ කියන්නේ පවුල් 15ක් 20ක් එහෙම තියාගෙන ඉන්න වතු මේක තමයි අපේ නීති රීතිය අකමැති නම් වෙන වත්තක් හොයාගෙන යන්න එතකොට අපි වුණත් පූජා ප්‍රසාදින් වහන්සේලා හැටියට හෝ කාට වුණත් අපිට ඕනවට වඩා එතන ඉහාට මොකද අපිට බැහැනේ දැන් තව වතු හොයලා දෙන්න හරි එතන මේක කොහොම මානසික ප්‍රශ්නයක් මේක දිගින් දිගටම හිතන්නට ඕනේ ඒකෙන්සාර කාදුනුලංශය දැන් කිව්වා වගේ වෙනම මේ නේද කොමිසමක් වගේ පත් කරලා මේක තව ටිකක් ගැඹුරට දැන් මේ මේ වසර 200 කියන අවස්ථාව අරගෙන රාජ්‍ය තන්ත්‍රයෙන් යමක් ඒ වගේ තීරණයක් ගත්තොත් මං හිතන්නේ අපිට අපිටත් තව ටිකක් දායකත්වය දක්වන්නත් පුළුවන් අපේ හැකියාවන් සහ අපි ළඟ තියෙන රිසෝර්සස් පාවිච්චි කරලා ඉතින් මේක දිගු ගමනක් කියලාත් මම මතක් කරනවා මේ වෙලාවේදී නමුත් මේක හොඳ ආරම්භයක් ස්තුතිවන්ත වෙනවා ඇත්තටම